හෙලෝ. මන් මොකද කරන්නේ? කෑවද? හ්ම්? හොඳ ළමයා. ඇයි කැස්ස? ඔයාට සනීප නැද්ද? අම්මේ, ඇල් වතුර එහෙම බොන්න එපා. ලුණු වතුරම බොන්න ඕනි ඈ. හරිද? ඔය එළියේ පහළියේ එහෙම හවස් වෙලා රෑ වෙලා යන්න එහෙම එපා. පාන්දරට එහෙම චුට්ටක්වත් පිණි බාන්න යන්න එපා. තොප්පියක් දාගෙන එහෙම යන්න ඕනි ඈ. හරිද? හොඳ ළමයා. දැන් මොනවද කෑවේ? බඩ පිරෙන්නම කෑවද? ආ එහෙනම්. චමිතුලා මට කතා කරා බොන්න. මම ගියේ නෑ ඉතින්. ඕනේ නෑ අනේ. ඔයත් එපා කියලා කිව්වනේ. ඒක හින්දා. මං ඉතින් ඔය ගෙදරට වෙලා හිටියා. ඉතින් ඔයා කියන දේ අහන්න එපා පැටියෝ. ඔව්. අද කීය වෙනකම් පාඩම් කරනවද? 10 හමාර වුණාට කමක් නෑ. 10 හමාර විතර වෙනකම් පොඩ්ඩක් පාඩම් කරන්න. ගණන් ටිකක් එහෙම තියෙනවනේ. මම මේ ඔයාගෙන් ප්‍රශ්න එහෙම අහන්න. ඒවට හරියට උත්තර එහෙම දෙනවද කියලා බලන්නකෝ. හෙට පන්ති යනවා නේ උදේ. කට් කරලා. එහෙම ඕනේ නෑ නංගි, එහෙම ඕනේ නෑ. ඒවා පන්ති යන්න. හොඳට ගිහිල්ලා ඉගෙන ගන්න. හොඳට ඉගෙන ගත්තොත් නේ අපි අනාගතේ හදාගන්න පුළුවන් වෙන්නේ. ඒක හින්දා හොඳට මේ පන්තියට ගිහිල්ලා ඉගෙන ගන්න. පන්ති කට් කරන්න ඕනේ. මං පන්ති අරින වෙලාවට එන්නම්කෝ ඈ. අපි බැන්දම ඕන තරම් ඇවිදිමු. ඒක හින්දා මේ පන්ති කට් කරන්නේ නැතුව පන්තියේ වැඩ ටික හරියට කරන්න. හොඳට ඉගෙන ගන්න ඕනේ නේ ඔයා. ඔව්. හවස යනවද? හරි එහෙනම් අම්මත් එක්ක යන්න. පරිස්සමට ගිහිල්ලා මේ පරිස්සමට ගෙදර ආපහු යන්න. මං එන්නම්කෝ හවස පන්ති අරින වෙලාවට. මට ඔයාව බලා ගන්න චුට්ටක් තිබ්බනම් ඒ ඇති. අපි අපේ ටාගට් වලට ගිහිල්ලා ඊට පස්සේ අපි ඔය ඇවිදින කරන ඒවා කරමු. මං කැමති නෑ ගෙදරට බොරු කියලා ඒ දේවල් කරන්න. මං කැමති නෑ. හරි එහෙනම් නංගි හොඳට පාඩම් කරන්න. පරිස්සමට ඉන්න. පිණි බහන්නවත් යන්න එපා හොඳේ. හරි එහෙනම් තියෙනවා. මගේ නංගිට බුදු සරණයි. බායි..